Hello guys, welcome back to my channel. කොහොමද ඔයාලට? ඉතින් මම අද ඩිසයින් කරන්න යන්නේ social media poster එකක්. මේ social media poster එක fashion poster එකක්. අපි බලමු කොහොමද ඩිසයින් කරන්න කියලා. එහෙනම් let's go to the video. ඉතින් මම ඉස්සෙල්ලාම solid color ගිහිල්ලා gray color එකක් මෙතනට add කරගන්නවා. ඊට පස්සේ filter වල noise key and noise දීලා noise එක change කරගන්න. ඊට පස්සේ මම blur ගිහින් Gaussian blur දීලා අපි blur එක වෙනස් කරගෙන මම ඒක smart object එකක් විදිහට calculate කරගන්නවා. ඊට පස්සේ අපිට ඕන වෙන pictures එකෙන් add කරලා background remove කරගන්නවා. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙන ටික ඉතුරු කරලා අනිත් ටික අපි කට් කරලා ඉරේස් කරගන්න තමයි මම මේ හදන්නේ. Control D press කරලා selection එක අපි අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ මම කරන්නේ ඒකත් smart object එකක් විදිහට create කරගන්නවා. ඊට පස්සේ මම Control J press කරලා duplicate layer එකක් කරගන්නවා. ඊට පස්සේ මම text එකක් එතනට add කරගන්නවා. අවශ්‍ය වෙන විදිහට අපි ඒක adjust කරලා හදාගෙන font size change කරලා හරියටම add කරගන්නවා අපිට අවශ්‍ය තැනට. duplicate layer එකක් ගත්ත layer එක hide කරලා තමයි මේ වෙනකන් තියෙන්නේ. ඊට පස්සේ මම මේ විදිහට අපි erase කරගන්න ඕනේ area එක mark කරලා අපි erase කරගන්නවා. ඊට පස්සේ අපි hide කරපු එක on කරලා අපි ඒකට